Welcome to Ipal channel. VeRO design right එක නිසා අයින් වුණ item එකක් eBay එකේ අපිට නොකල යුතු item එකක් නොකල හැකි item එකක්. ඉතින් eBay එකේ list කරන්න යන්න එපා මේ වගේ items. මේ වගේ දෙයක් තියෙනවා නම් awareness is the key තමයි. ඒක තමයි අපි build up කරන්නේ. මේ වගේ දෙයක් තියෙනවා නම් මට එවන්න ephelponline@gmail.com කියන email address එකට mention කරලා තියෙනවා description එකේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක බලලා මට එවන්න මේ වගේ දේවල් තියෙනවා. ඒතර මම හැකි විදිහට බෙදා ගන්නවා. We have to remove your listing because you follow VeRO right policy. මේ හා සිමිල එකක් මම කරා මේ මගේ වීඩියෝස් වල මේ මීට සිමිල එකක්. ඉතින් මේකේ right එක මේ අවිල තිබු violation එක වෙනස්. මේක වෙන violation එකයි මම මේක කරන්නේ. ඉතින් කරන්න යන්න එපා. මේක Banyan licensing LLC කියන එකෙන් තමයි වෙලා තියෙන්නේ. count our products. count our products. මම හිතන්නේ count right කියන එක වෙන්නේ නැති short form වලින් දාලා තියෙන්නේ. ඒක ඇර තමයි ඒවල තියෙන email address එක. ඉතින් කරන්න නම් මේක pregnancy වලට ගන්න pillow එකක්. මේක පොඩි item එකක්. හැබැයි හිතන්න නැති දෙයක්. ඉතින් මේක කරන්න යන්න එපා. මේ වගේ දෙයක් තියෙනවා නම්. avoid වෙලා ඉන්න නොකල යුතු item එක. right list එකට දාගන්න. මුකුත් කරන්න යන්න එපා. ඊට වඩා item ඕන තරම් තියෙනවා කරන්න. right එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ sister channel කීපල් hub ඒක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වල ඉදිරියට යන්න chance. And all the very best. Bring model Sri Lanka. Happy selling.